ඉතින් අද අපි බලන්න යන ස්නෝපියර්ස් කියන 2013 රිලීස් වෙච්ච ෆිල්ම් එක ගැන. 2024 දී පේනවා මානව වර්ගය පෘථිවි වායුගෝලය විනාශ කරලා තියෙන නිසා මේකෙන් ගෝලීය උෂ්ණත්වය ගොඩක් ඉහළ ගිහලා තියෙනවා කියලා. ඉතින් මේක හරිගස්සන්න විද්‍යාඥයන් කෘත්‍රිම සිසිල් ද්‍රව්‍යයක් සාධන අතර මේගොල්ලෝ තීරණය කරනවා ඒක වාතයට නිදහස් කරන්න. මේකෙන් තාපය අඩු වුණත් අවාසනාවට මේක නිසා මුළු පෘථිවියම අලුත් අයිස් යුගයකට පත් වෙනවා. වාසනාවකට වගේ දක්ෂ විද්‍යාඥයෙක් වන විල්ෆෝඩ් කෙනෙක් කෙනාට පුළුවන් වෙලා තියෙන ලෝකේ පුරා සංචාරය කරන්න පුළුවන් සදාකාලික එන්ජිමකින් බලගැනෙන දුම්රියක් නිර්මාණය කරන්න. ඉතින් පෘථිවිය තුරලා ඉන්න මිනිස්සුන් ස්වල්ප දෙනා දැන් මේ දුම්රිය තුල තමයි ජීවත් වෙන්නේ. එළියට යන්න හදන සෑම කෙනාම සීතලෙන් ගල් වෙලා මිය යනවා. අවාසනාවන්ත විදිහට මේ දුම්රිය ඇතුලේ පන්තිවාදය හොදටම තියෙනවා. පේනවා ඉස්සරහ තියෙන පෙට්ටි ටිකේ ඉහළ පන්ති වලටත් ඊට පිටපස්සේ තියෙන පෙට්ටි ටිකේ ඉකොනොමික් ක්ලාස් වලටත් අවසාන කොටස දුප්පත් මිනිසුන්ටත් කියලා තමයි බෙදලා තියෙන්නේ. වසර 17කට පස්සේ මුරකරුවන් දුප්පතුන් සදා ආහාර අරගෙන එනවා. පේනවා මේගලන්ට කන්න දෙන්නේ ගොඩක් නරක් වෙච්ච ප්‍රෝටීන් පිරිච්ච කොට්ටි. ඉතින් මේක ලබා ගන්න නම් සෑම කෙනෙක්ම බිම වාඩි වෙන්න ඕනේ. නමුත් පේනවා කර්ටස් ආරක්ෂකයෙක් වෙඩ තිනවා කියලා තර්ජනය කරනකම් මෙතන බිම වාඩි වෙන්නේ නැහැ කියලා. කර්ටස් තමන්ගේ මිතුරාවන එඩ්ගර්ට පැහැදිලි කරනවා එයා හොර රාස්සේ දුම්රිය ඉස්සරහට යන්න ප්ලෑන් කරලා තිනවා කියලා. මෙයා හිටගෙන දුම්රිය දොරවල් තමයි ගණන් කරේ කියලා. මෙලදී මොරකරුව අහනවා කණ්ඩායමේ පළපුරුදු වයලින් වාදකයන් ඉන්නවද කියලා. ගොඩක් වයසක කපල් එකක් ස්විච්චාවෙන් ඉදිරිපත් වෙලා කියනවා ඒගොල්ලෝ වයලින් වාදනය කරන්න දන්නවා කියලා. ආරක්ෂකයා ඒගලන්ට අවශ්‍ය එක සංගීතඥයෙක් විතරක් කියලා ජෙරල්ඩ් කෙනෙක් නම අරන් ගන්න උත්සාහ කරත් ජෙරල්ඩ් යාගේ බිරිඳ නැතු යන එක ප්‍රතික්ෂේප කරනවා. ඉතින් ඒක නිසා ජෙරල්ඩ් ඇදගෙන යන්න කලින් ආරක්ෂකයා කාන්තාවට පහර දීලා ඇඟේ අත කඩා දානවා. ඊට පස්සේ කර්ටිස් ඇන්නාසගේ පුතා ටීමෙම හමු වෙන්න යන්නේ පොඩි එක්කෙනා ගාව තියෙන ප්‍රෝටීන් කෝට්ටිය කොහොම හරි මෙයා ගැතට ලබා ගන්න. මෙයාගෙන් එක ගත්තට පස්සේ කර්ටිස් මේක කපනකොට පේනවා ඒකේ පණිවිඩයක් දෙන කුඩා කැප්සූල් එකක් තියෙනවා කියලා. එයා මේක ගිලියම් ගාවට තමයි අරන් යන්නේ. විත්තියේ තියෙන විල්ෆෝඩ් ලාංඡනයේ ගාව වඩිලා ඉන්න මහලු මිනිස්සාගේ ඇත්තටම එක අතක් නැහැ. මැසේජ් එක එවලා තියෙන්නේ නම් කියන සිරගෙදර සෙක්ෂන් එකේ ඉන්න සිකියුරිටි එක්ස්පර්ට් කෙනෙක්. කර්ටිස්ට අවශ්‍යලා තියෙන්නේ ඒගොල්ලන්ගේ විප්ලවයට උදව් කරගන්න මෙයාව කොහමද කියලා මුණ ගැසෙන්න. ඒක නිසා ගිලියම් ඒගොල්ලෝ කරන්න ඕනේ මොකක්ද කියලා ප්ලෑන් කරන්න උදව් කරනවා. ඊට පස්සේ මම නිදන් වෙන අතරතුරේදී විල්සන්ගේ ආරක්ෂකාව ක්ලොයිඩ් කෙනෙක් කෙනා ආරක්ෂකයන් පිරිසක් එක්ක මෙතනට එනවා. ඇයි ටේප් එකකින් ළමයන්ව මරින්න පටන් ගන්න අතර පේනවා ක්ලොයිඩ් මෙල්ලදී ටාන්න ගාවට වෙලා ඇගේ සාය මත සැකවිලා ඉන්න ටිමිව සොයා ගන්නවා කියලා. ඉතින් අම්මා කෑ ගහනකොට ටිමි මෙතනින් දුවන්න උත්සාහ කරත් ආරක්ෂකයා ටිමිව අල්ලගෙන අනෙක් පැත්තට ටානියාට පාර දෙනවා. තවත් මිනුම් ගත්තට පස්සේ ක්ලොයිඩ් ටිමි සහ ඇන්ඩ්‍රෝගේ පුතා ඇන්ඩි වරන් යනවා මෙතනින්. ඇන්ඩ්‍රෝගේ හදවත විනාශ වෙලා එයා කෝපෙන් ක්ලොයිඩ්ට විසික් කරනවා සපත්තුවක්. ඒක නිසා ආරක්ෂකයන් වහම මෙයාව අල්ල ගන්නවා. මොහොතකට පස්සේ තරුණ ෆ්‍රැන්කෝ සහ ඕල්ඩ් ෆ්‍රැන්කෝ කියන දෙන්නා මෙතනට වෙලා ඇන්ඩ්‍රෝගේ අතක් බිත්තියේ තියෙන සිදුරකට දාන්න කලින් එයාගේ බෙල්ල වටේ දානවා විශාල ඔරලෝසුවක්. එළියේ සීතල කොච්චර වැඩිද කියනවා නම් මෙයා වේදනාවෙන් කෑ ගසනවා. ඊට පස්සේ මේසන් කියන කාන්තාව මෙතනට ඇවිල්ලා එයාට බැනව දෙමින් දිගු කතාවක් කරන්න පටන් ගන්නවා. ඇන්ඩ්‍රෝගේ හිස මත විස කරපු සපත්තුව තියලා කියනවා දුම්රිය සිද්ධ වුණ සෑම දෙයක්ම ඒගොල්ලන්ගේ නීති යටතේ තමයි සිද්ධ වෙන්නේ. ඊළඟට මේසන් විල්ෆර්ඩ්ටත් කතාවක් කරන්න ඉදිරිපත් කරත් පේනවා ෆෝන් එකෙන් කෝල් කරා කියලා මෙයා ආන්සර් කරන්නේ නැහැ. ඊට පස්සේ මේගොල්ලෝ ෆ්‍රැන්කස්ගේ සම්පූර්ණයෙන්ම ශීත වෙච්ච අත එළියට අරගෙන යෝධ මිටියකින් ගහලා දඩුවමක් විදිහට මේක කඩා දානවා. ඊළඟ දින කිහිපය තුළ මිනිසුන් වේසමාංශලා වැඩ කරන්න පටන් ගන්නවා. විප්ලවයට උපකාර වුණ අයිටම් එකක් හදන්න. කර්ටස් ක්‍රොනෝල් කීපයකුත් ලබා ගන්නවා. පේනවා මේවා දැවන සුළු ඒ වගේම කුඩු වලට ඇබ්බැහි වෙච්ච කට්ටිය වෙස්සෙන් ගොඩක් පාවිච්චි කරන්න කැමති කැට කියලා. මේසන්ට මතක් වෙන එක මොරකරුවෙක් වැඩ කරන ඇතේ තුවක්කු කියලා මේගොල්ලන්ගේ තුවක්කු වලට කිව්වා කියලා. මේක නිසාට තේරුම් යනවා කලින් ඇති වෙච්ච කැරැල්ලේදී ඒගොල්ලන්ගේ වෙඩි උණ්ඩ ඔක්කොම අවසන් වෙලා තිනවා කියලා. හැමෝම වැඩ කරන අතරතුරේදී කණ්ඩායමේ කලාකරුවා සිද්ධ වෙන සෑම දෙයක්ම චිත්‍ර දෙන්න පටන් ගන්න අතර ඒ ඇන්ඩ්‍රෝට සහ ටැන්යාට ඒගොල්ලන්ගේ ළමයින්ගේ පින්තූරත් ලබා දෙනවා. දවසක් ආදේශීය ළමයක් වදිනකොට හැමෝම ආරක්ෂකෙන් එන්න කලින් පෝලිං ගහනවා. ඒගොල්ලන්ගේ අයිටම් එක සෝදනන් නිසා පේන අවධානය වෙන පැත්තටම කරන්න ඒගොල්ලෝ ප්‍රෝටීන් කුට්ටි වලට විරුද්ධව කෑ ගහන්න පටන් ගන්නවා කියලා. මොරකරුවෙක් මහලු මිනිස්සෙක් අල්ලගෙන යාට වෙඩි තියනවා කියලා තර්ජනය කරනකොට කර්ටිස් එක්මන්ටම දුවගෙන ගිහිල්ලා මේ මිනිසා වෙනුවෙන් තුවක්කුව තියාගන්නවා තමන්ගේ හිසේ. එයා මේකේ කොක ඇද්දත් ඇත්තටම මේකෙන් මොකක්වත් තින්නේ නැහැ. ඉතින් එඩ්ගාර් කෑ ගහලා කියනවා තුවක්කුව වලට උන්න නැහැ කියලා. මේකෙන් විශාල අවජාලයක් ඇති වෙන අතර පේනවා මේගොල්ලන්ගේ අයිටම් එක තමයි රෝද මත තියෙන යොද පයිපයක්. කණ්ඩායම මේක ඊළඟ මැදිරියට තල්ලු කරන්න පටන් ගන්නකොට කර්ටස් නගනවා මේ කුඩට. මුරකරුවන් සහ කැරලිකරුවන් අතර විශාල සටනක් ඇති වුණා. තුවක්කු නැති නිසා කැරලිකරුවන් ඉතාමත් පහසුවෙන් මේගොල්ලන්ව පරාද කරනවා. හදිසියෙම විශාල ආරක්ෂකයෙක් ඒගොල්ලන්ගේ පාර ඉස්සරහට ඇවිල්ලා මේක නවත්තන්න උත්සාහ කරත් ඇෂ් මෙයාගේ ඉස්සරහට පැනලා ඉතාමත් ලේසියෙන් යාව ඝාතනය කරනවා.
ඊට පස්සේ එයා මෙයාගේ අතුරු සොරකම් කරනවා. කැරලිකරුවන් පාසුවෙන්ම ඉස්සරහා කුටියට ළඟා වෙන අතර පේනවා මේක ඇතුලේ තියෙන්නේ සම්පූර්ණයෙන්ම කම්පාර්ට්මන්ට්ස්. මොරකරුවගෙන් ගත්ත යතුරු භාවිත කරමින් ඒගොල්ලෝ නාම කියන ආරක්ෂක විශේෂඥයෙක් එළියට ගන්නවා. පේනවා මෙයා පාවෙන ගමන් තමයි ඉන්නේ. මොකද එයාත් අර කුඩු එක ගහන නිසා. මෙතන තියෙන පරිවර්තන ඩිවයිස් එකක් අතට අරගෙන කර්ටස් පැහැදිලි කරනවා. ඒගලන්ට ඉස්සරහා දොරවල් ටික අරින්න මෙයාගෙන් උදව් ඕනේ. ඒ වගේම නාම්ට එයා ක්‍රෝනෝලෙන් ගෙවන සූදානම්. එයා මේ ගැන සිතන්න පටන් ගන්න අතරතුරේදී නාම් සාක්කුවෙන් ගන්නවා සිගරට් එකක්. මේකෙන් සෑම කෙනාම පුදුමයටපත් වෙනවා. මොකද අවුරුදු 10ක් තිස්සේ මේගොල්ලෝ සිගරට් එකක් දැකලා තිබ්බේ නෑ. ඊට පස්සේ පොඩි චාන් මේලාවේදී නාම්ගේ ගිනි පෙට්ටියත් සොරකම් කරනවා. ගොඩක් වෙලා හිතුවට පස්සේ නාම් සිගරට් එක පැත්තට විසික් කරපු ගමන් සෑම කෙනාම මේකට සටන් කරනවත් එක්කම නාම් තීරණය කරනවා මේගොල්ලන්ගේ ෆයිට් එකට එකතු වෙන්න. ඉතින් ඒක නිසා කර්ටන් මෙයාව එළියට ඇදලා ගන්නවා. ඉතින් ඊට පස්සේ නාම් යතුරු ටික අරගෙන තවත් කම්පාර්ට්මන්ට් එකක් ඕපන් කරන අතර පේනවා මේක එයාගේ දුව යොනා තමයි ඉන්නේ. ඈත් මෙයා වගේම කුඩෙක්. ඒගොල්ලෝ කියනවා අරින දොරක් පාසා මේගොල්ලන්ට ක්‍රෝනෝල් ළමා දුන්නොත් එහෙම ඒගොල්ලෝ කණ්ඩායමට උදව් කරන්න සූදානම්. කර්ටස් ගොඩක් සතුටෙන් තමයි ගනුදෙනුව පිළිගන්නේ. ඉතින් නාම් දොරේ වයර් වල වැඩ කරන්න පටන් ගන්නකොට යෝනා කියනවා එහා පැත්තේ කවුරුවත් නැහැ කියලා. නාම් දොර විවෘත කරාම කණ්ඩායම පුදුමෙට පත්තලා සොයා ගන්නවා. ඇයි කිව්වා වගේම එහා පැත්තේ කවුරුවත් නැහැ. එක්කෙනෙක් මෙතන ජානනේ විවෘත කරන අතර අවුරුදු 20කට විතර පස්සේ නැවතත් හිරුවෙලිය දැක්ක ගමන් සෑම කෙනාම කම්පාවටපත් වෙනවා. පේනවා එළිය ලෝකයේ සම්පූර්ණ මෙහිමෙන් වැසිලා තිනවා කියලා සෑම නගරයක්ම සම්පූර්ණයෙන්ම ගල් වෙලා තියෙන්නේ. ඊළඟ දොර අරින්න පටන් ගන්නකොට යෝනා මේක අරින්න මොහොතකට කලින් කියනවා එයා මේක දුවනවා කියලා. කණ්ඩායම දොර ඇරියට පස්සේ පුදුමයටපත් වෙලා දකිනවා මේගොල්ලන්ගේ කණ්ඩායමේ හිටපු කෙනෙක් වෙන පෝල් කෙනෙක් කෙනා උන්මත් එකෙක් වගේ එහාට මෙහාට දුවනවා කියලා. ඉස්සර එයා මේ වගේ දේවල් කරේ නෑ. ඉතින් ඒගොල්ලෝ වටපිට බලනකොට දකිනවා මේ වැත්තටම ප්‍රෝටීන කුට්ටු හදන යන්ත්‍ර. ඉතින් මේගොල්ලෝ තීරුම් ගන්නවා පෝල් මෙතනට අරන් ඇවිල්ලා තියෙන්නේ අර ප්‍රෝටීන් කුට්ටි හදන්න. ඒකෙන් එයාට පිස්සු ඇතිලා කර්ටිස් යන්ත්‍රයක් ඇතුළ බලපු ගමන් බීතිරපත් වෙලා සොයා ගන්නවා මේ ප්‍රෝටීන් කුට්ටි හදන්න පාවිච්චි කරන්නේ වෙන මොකක්වත් නෙමෙයි තාමත් පණ පිටින් ඉන්න කැරපොත්තන්. හදිසියෙම එයා බිම තියෙන තවත් කැප්සූල් එකක් සොයාගෙන පෝල්ගෙන් අහනවා මේවා එවනෙක් කෙන එයා දන්නවද කියලා. හැබැයි උනත් පෝල් කියන්නේ එයා මේක කැමරට දානවා විතරයි කියලා. ඒක නිසා පෝල් එකලන්ට කියනවා වතුර සප්ලයි එක තවත් පෙට්ටි කීපයක් ඉස්සරහින් තියෙන්නේ. ඒගලන්ට වතුරේ පානය ලබා ගන්න පුළුවන් වුණොත් එහෙම මේගලන්ට පුළුවන් මුළු දුම්රියම පානය ලබා ගන්න. නාම ඉස්සරහා දොර අරින්න පටන් ගන්නකොට කර්ටස් උනත් එක කතා කරන අතර සොයා ගන්නවය මේ දුම්රිය තමයි ඉපදිලා තියෙන්නේ කියලා. කර්ටස් එළියෙන් මේ දුම්රියට ආවත් එයාට දුම්රියට කන සිද්ධ වෙච්ච මොකක්වත් මතක නැහැ. මේ වෙලාවේදී දොර විවෘත කරන්න තප්පරයක් තියෙද්දී යෝනා කෑ ගහලා කියනවා මේක විවෘත කරන්න එපා කියලා. හැබැයි වුණත් ඒගොල්ලෝ දැනටම ප්‍රමාද වැඩි. මේ දොර ඇරෙනවත් එක්කම ඒගොල්ලෝ දකිනවා මේ කාමරය ඇතුලේ මූණට වෙස් මුහුණ දාගෙන අතේ පොරවල් තියාගෙන ඉන්න මිනිස්සුන් ඉන්නවා කියලා. හැබැයි කැරලිකරුවන් මේගොල්ලන්ට බය වෙන්නේ නැති අතර ඒගොල්ලෝ මේගොල්ලන්ගේ පැත්තට පයින්න පටන් ගත්ත ගමන් ඊටමත් විශාල භයානක සටනක් ආරම්භ වෙන්නේ. දෙපැත්තෙම කට්ටියට මිනිස්සුන් එක්මන්ටම හැවෙන්න පටන් ගත්තත් ඒගොල්ලෝ අනුකම්පාවක් නැතුව තමයි කෙනෙක්ව මරා දාන්නේ. ඉතින් පෙට්ටිය වටේ ලේ සම්පූර්ණයෙන් විසිරෙනවා. එඩ්ගඩ් සහ කර්ටස් ඉස්සරහට යන්න උත්සාහ කරනකොට අවාසනාවට කර්ටස් මෙතන බිම තියෙන මාළුවෙක් නිසා ඉස්සලා යනවා. මිනිස්සෙක් එයාගේ එකට පැනලා මෙයාව මරා දාන්න හදනකොට වාසනාවට වගේ එඩ්ගඩ්ට පුළුවන් වෙනවා ඉස්සරහට පැනලා මෙයාව බේර ගන්න. මේ වෙලාවේදී මේගොල්ලෝ දකිනවා ඉස්සරහා පෙට්ටියේ තවත් ආරක්ෂකයන් ගොඩක් ඉන්නවා කියලා. ඒගොල්ලෝ මේගොල්ලන්ට කියනවා ඒගොල්ලෝ පාලමක් මතින් යන්න හදන්නේ කියලා. ඉතින් මිනිස්සුන් පාලම මතින් යන්න පටන් ගන්නකොට සටන් කරන එක නවත්තලා කවුන්ට්ඩවුන් කරමින් ඊට පස්සේ හැපි නිව් ඉයර් කියලා කෑ ගහනවා. හැබැයි පේනවා මේගොල්ලෝ කලින් වතාවේ ගියාට වඩා මේ පාර රේල් පීලි මත අයිස් ගොඩක් බෙදලා තියෙනවා කියලා. ඉතින් මේක නිසා දුම්රිය අයිස් ටික කඩාගෙන ඉස්සරහට යනවත් එක්කම යෝනාසා නාම හැරෙන්න දුම්රියේ ඉන්න සෑම කෙනාම ඇද වැටෙනවා බිමට. මේගොල්ලෝ එළිය බැලුවම සොයා ගන්නවා ඒගලන්ට ගොඩක් ළඟින් කන්දක් පේනවා කියලා. මේගොල්ලෝ පාලම පව් කරා කියලා කියනවත් එක්කම සෑම කෙනාම නැගිටලා එකිනෙකාත් එක්ක සටන් කරන්න පටන් ගන්නවා. හැබැයි පේනවා මේ වෙලාවේදී මේසන් සහ ෆ්‍රැන්කොස් මෙතනට ඇතුළු වෙන නිසා මේගොල්ලෝ එකිනෙකාත් එක්ක සටන් කරන්නේ නැහැ. ඇමේ රෙබල්ස්ලට බැනව දෙමින් කියනවා ලෝකයේ සම්පූර්ණයෙන්ම විනාශ වෙලා තියෙද්දි මේ ගත වෙච්ච අවුරුදු සෑම එකකටම ඒගොල්ලන්ට කන්න සහ ඉන්න තැනක් දුන්න එකට මේගොල්ලෝ කවුරුත් ස්තුති කරන්නේ නැහැ. අය කියනවා මේගොල්ලෝ ඉස්සරහට ගියොත් එහෙම ඒගොල්ලන්ගෙන් 74%ක් මියනවා කියලා. කෝපිටපත් වෙච්ච කර්ටිස් ඇගේ මූණට පොරෝකින් දමලා ගැහුවත් මේකෙන් ඇයට හානියක් වෙන්නේ නැහැ. එකපාරටම මේසන් සෑගේ කට්ටිය නයිට් විෂන් ගෝගස් දා ගන්න ඔලුවට. ඉතින් ඒක නිසා මේ ලැබේ යෝනා පැහැදිලි කරනවා මේගලන්ට ඉස්සරහින් ඉතාමත් දෙග අදුරු බින්ගයක් එනවා කියලා. හැබැයි ගාස්ලාට ඒගලන්ගේ නයිට් විෂන් ගෝගස් මගෙන් කළුවරේ හොදට දකින්න පුළුවන්. ඉතින් මේ වෙලාවෙදි පේනවා ගාස්ලා මේගලන්ට පහර දෙනවා කියලාත් ඒගොල්ලෝ සෑම කෙනාම එකිනෙකා මියනවා කියලා. මේසන් ගොඩක් සතුටෙන් මේ සිද්ධ වෙන ඝාතනයන් දිහා බලන් ඉන්නේ.
සෑම කෙනාම මැරෙන්න පටන් ගත්තත් කර්ටස් එක පාට මතක් කළා කෑ ගහනවා චෑන්ට ඉක්මනටම ගින්නක් ඇති කරන්න කියලා. චෑන් ඊට පස්සේ එයා සොරකම් කරපු ගිනි කුරුභාවිත කරමින් ටෝච් එකක් දැල්ලපු ගමන් මේගොල්ලන්ගේ ගෲප් එකේ සෑම කෙනාටම පුළුවන් වෙනවා අදුරු පෙට්ටිය ටෝච් වලින් ආලෝකමත් කරන්න. ඉතින් ඒක නිසා කැරලිකරුවන් නැවතත් අනෙක් කට්ටියව මරා දාන්න පටන් ගන්නවා. ග්‍රේ ඔෆිසර් කෙනෙක් අල්ලගෙන සතුරන් යටත් උනේ නැතුණත් එයා මරා දානවා කියලා කිව්වත් පේනවා මේසන් ලෝ ලෙවල් එම්ප්ලොයි කෙනෙක් ගැන පොඩ්ඩක්වත් ගණන් ගන්නේ නැහැ. ඉතින් ග්‍රේ මෙයාව මරා දාලා එක දිගට සටන් කරන්න පටන් ගන්නවා. එයා පීයක් විසික් කරපු ගමන් පේනවා මේක මේසන්ගේ කකුල ඇනනවා කියලා. කර්ටස් මේ අවස්ථාව භාවිත කරමින් මේසන් දිහාට දුවගෙන ගියත් මෙයා වාසනාවට සොයා ගන්නවා තරුණ ෆ්‍රැන්කෝ වෙස්සෙන් එඩ්ගර් වල්ලන් ඉන්නවා කියලා. තප්පර කීපයකට කර්ටස්ට මොකද්ද කරන්න කියලා හිතා ගන්න බෑ. නමුත් අවසානයේදී මෙයා තීරණය කරනවා මේගොල්ලන්ගේ සරලට මේසන් අවශ්‍ය නිසා ෆ්‍රැන්කෝ එඩ්ගර් මරා දානකොට ඇය දිහාට දුවගෙන ගිහලා ඇවල්ලා ගන්න. ඉතින් කර්ටස් ඇව අල්ල ගන්නවත් එක්කම ඇය සෑම කෙනාට මන කරනවා සටන් කරන එක නවත්තන්න කියලා. තරුණ ෆ්‍රැන්කෝ කර්ටස් මරා දාන්න හැදුවත් යුනයිට්මන්ට්ම සැකවිලා ඉන්න තැනකින් එළියට ඇවිල්ලා එයාට යකඩ පොල්ලකින් පාර දෙනවා. ඊට පස්සේ කණ්ඩායමේ කට්ටිය පරණ ෆ්‍රැන්කෝ අල්ල ගන්නවා. මේගොල්ලෝ ඉස්සරහතන පෙට්ටියේ තියෙන ශවස්සලෙන් හොතට නාගන්න අතර ටාන්යා සහ ඇන්ඩ්‍රෝ මේසන්ට මද දෙනවා කතා කරන්න කියලා. හැබැයි මේසන් දන්නේ මේ ළමයින් වරගෙන යන්නේ විල්ෆෝඩ් ගාවට කියලා. පේනවා දැන් කර්ටස්ගේ අවස්ථාව තමයි යට තර්ජනය කරන්න. එයා කියනවා Tamanට වතුර සප්ලයි එක ඔෆ් කරන්න පුළුවන්. හැබැයි ඒ වුණත් මේසන් සිනාසෙමින් කියනවා ඇත්තට මේ වතුර එන්නේ දුම්රිය ඉස්සරහින්. පේනවා දුම්රිය ගමන් කරනකොට කඩා දාන හිම මගින් තමයි ඒගොල්ලෝ මේ වතුර නිර්මාණය කරන්නේ. කර්ටස් ඇව මරා දාන සූදානම් වුණත් මේසන් ඉක්මනට මැදිහත් වෙලා කියනවා ඒගොල්ලෝ ඇව මරා දාන්න නැතුව මේගොල්ලන්ට දිගටම ඉස්සරහට යන්න ඇව ප්‍රාණපකරුවෙක් විතර අවශ්‍යයි කියලා. එදා රාත්‍රියේ කන්නේම රෙස්ට් කරන අතරතුරේදී කර්ටස් සහ ගිලියම් අවදි වෙලා ඉන්න ගමන් ඒගොල්ලෝ ඉස්සරහට කරන්නේ මොකක්ද කියලා කල්පනා කරනවා. ගිලියම්ට හිතා ගන්න බෑ කොච්චර මිනිසුන් මෙතන මිය ගියාද කියලා. ගිලියම් ඇත්තටම ඒගොල්ලන්ගේ මිය ගියපු කණ්ඩායම ගොඩක් වැඩි නිසා මේ ප්ලෑන් එකට වැඩි කැමති නෑ. ඒක නිසා කර්ටන් තීරණය කරනවා ගිලියම් මෙතන නැතිලා සිරකරුවන් බලාගෙන ඉන්න අතරතුරේදී එයාට පුළුවන් කියලා දෙගටම ඉස්සරහට යන්න. කර්ටිස් ගතේ තියෙන තුවාලය දිහා බලලා පේනවා ගිලියම් මේක පිළිගන්නවා කියලා. ඊළඟ දවස් උදෑසන කර්ටස් සෑන්ඩ්‍රෝ ටාන්යා ග්‍රේ නාම් සහ යොනත් එක්ක මේ කාට් එකෙන් ඉස්සරහට පිටත් වෙලා යනවා. පේනවත් වලට මාච් දාපු මේසන්ව ඒගොල්ලෝ ඉස්සරහෙන් තියාගෙන තමයි යන්නේ. පළවෙනි පෙට්ටියට තුන්නාම මේගොල්ලෝ දකිනවා ඒක ඇත්තටම ග්‍රීන් හවුස් එකක්. නාම් යෝනාගේ අතට පාස්ට් එකක් ලබා දෙන්නේ. ඇයි මීට කලින් කවදාවත් මේ වලන නැති නිසා. ඊළඟ පෙට්ටියේ මේගොල්ලෝ දකිනවා මාළුන් විශාල ප්‍රමාණයක් ඉන්නවා කියලා. මේසන් මේගොල්ලන්ට කතා කරනවා සුෂි කන්න එන්න කියලා. පේනවා මේ පෙට්ටියේ ඉන්න මාළුන් ඒගොල්ලෝ අවුරුද්දට දෙපාරක් විතරයි කන්නේ. මොකද ඉකොලොජිකල් සිස්ටම් එකේ බැලන්ස් එක මේන්ටේන් කරන්න නම් ඒගොල්ලන්ට මාළුන් ඔක්කොම මරා දාන්න බෑ. මේසන් සුෂි ටිකක් කන්න උත්සාහ කරත් කර්ටස් ඇව නවත්තලා අර ප්‍රෝටීන් බාර් එකක් දෙනවා මේක කන්න කියලා. මස්සලෙන්දගේ පෙට්ටියේ පහු කරන් ගියාට පස්සේ ඒගොල්ලෝ කෑගසන ළමයින් ඉන්න පන්ති කාමරයක් ඇතුළට ඇතුල් වෙනවා. ටාන්යා සහ ඇන්ඩ්‍රෝ තමන්ගේ ළමයින් මෙතන ඉන්නවද කියලා බැලුවත් පොඩි එක්කෙනෙක් කියනවා ඒක ළඟ දුම්රිය ඉස්සරහටම අරන් ගියා කියලා. ටීචර් ඊට පස්සේ විල්ෆ්‍රෙඩ්ගේ වීඩියෝ එකක් පෙන්නන අතර ඒගොල්ලෝ ලංකාවේ වගේම ළමයන්ගේ මනස මේකෙන් සම්පූර්ණයෙන්ම බ්‍රේන් වොෂ් කරනවා. හැබැයි ළමයින් මේකට ගොඩක් කැමති අතර ඒගොල්ලෝ ගොඩක් සතුටින් තමයි කෑ ගහන්නේ. ඊට පස්සේ ගුරුවරිය සින්දුවක් කියන ගමන් ළමයින්ට කියනවා ට්‍රේන් එක කවදර නැවතුනොත් එහෙම මේගොල්ලෝ සෑම කෙනාම ගල් වෙලා මියනවා කියලා. මේ වෙලාවෙදිම ඒගොල්ලෝ පසු කරන් යන කන්ද තමයි අවුරුදු 15කට කලින් පුද්ගලයන් 7 දෙනෙක් දුම්රියෙන් පැනලා යද්දී නැග කන්ද. පේනවා මේගොල්ලන්ගේ ශරීර හිමවත සම්පූර්ණයෙන් ගල් වෙලා. ඊට පස්සේ මිනිස්සෙක් මෙතනට එනවා අලුත් අවුරුද්ද වෙනුවෙන් තඹපු බිත්තර අරගෙන. ළමයන් සහ කැරලිකරුවන් කියන දෙගොල්ලොම මේ බිත්තර ගන්නවා අතට. මේගොල්ලෝ සොයා ගන්නවා කලින් දවසල් ළඟේ පො ජෙරල්ඩ් වයලීනය ප්ලේ කරන්න ඇවිල්ලා තිනවා කියලා මෙතනට. ටාන්යා සොයා ගන්නවා ජෙරල්ඩ් මේ රස්සාව ලැබුණාට පස්සේ එයා කොච්චර වෙනස් වෙලාද කියලා. කර්ටස් මේ වෙලාවේදී බිත්තරයක් ඇතුළේ කැප්සූල් එකක් සොයාගෙන මේක විවෘත කරලා බැලුවම දකින්න එකෙන් ගහලා තියෙන්නේ බ්ලඩ් කියලා. කාට් එක තල්ලු කරන් එන එක්කෙනා එයා සහ ගුරුවරිය තුවක්කුව අතට අරගෙන මේගොල්ලෝ සෑම කෙනාටම පිට තියන්න පටන් ගන්නවා. හැමෝම මේකෙන් බේරෙන්න උත්සාහ කරනකොට ගුරුවරිය ඇන්ඩ්‍රුව ඝාතනය කරනවා. ඒ වගේම ග්‍රේ අනෙක් පැත්තට ඇයට පිහියෙන් ගාලා ඇව ඝාතනය කරනවා. මේසන් කර්ටස්ට වෙඩි තියන්න උත්සාහ කරත් එයා ඇඟේ අතින් තුවක්කුව විසි කරනවත් එක්කම ලයිව් වීඩියෝ එකක් පන්ති කාමරයේ ටීවී එකේ ප්ලේ වෙන්න පටන් ගන්නවා. පේනවා කාට්මන් කැරලිකරුවන් සිනුමුද නම ඝාතනය කරලා තිනවා කියලා. වයසක ෆ්‍රැන්කෝ ගිලියම්ට මෙඩිතිලා ඇව ඝාතනය කරනවා කියලා. මේකෙන් කර්ටස් කොච්චර කෝපෙටපත් වෙනවද කියනවනම් එයා මේසන්න ඝාතනය කරනවා. ඊට පස්සේ කණ්ඩායමේ කට්ටිය දෙකටම ඉස්සරහට ඇවිදන් යනකොට මේගොල්ලෝ දකිනවා මේක තුල ඩොක්ටර්ස්ලා බාබර් ෂාප් ඒ වගේම බියුටි සැලෝන් තියෙනවා කියලා.
ඒගොල්ලෝ ඩයිනින් රූම් එකක් මැද්දෙන් යද්දී ෆ්‍රැන්කෝ තේරුම් ගන්නවා ඉතමත් ඉක්මනින් ට්‍රේන් එක වංගුවකට එනවා කියලා. එයා සහ කැරලි කරවන් එන්න පෙට්ටි දෙක එකිනෙකට ගොඩක් ළඟින් ගමන් කරනවා කියලා. ඉතින් ෆ්‍රැන්කෝ ඉක්මනටම මේකෙන් වෙඩි තියන අතර කර්ටස් අනෙක් පැත්තට වෙඩි තිබ්බත් මේගොල්ලෝ තියෙන එක බුලට් එකක්වත් කාටවත් වදින්නේ නැහැ. ඉතින් ඒගොල්ලෝ රීලෝඩ් කරන අතරතුරේදී නාම් දකිනවා මේ බුලට් හෝස් ඇතුලෙන් හිම පියල්ලක් ඇතුළට එනවා කියලා. ඊට පස්සේ ෆ්‍රැන්කෝ සහ කර්ටස් නැවත පාරක් එකිනෙකාට වෙඩි තිබ්බත් මේකෙන් කාටවත් තුවාල වෙන්නේ නැති නිසා ඒගොල්ලෝ තීරණය කරනවා ඉස්සරහට විදන් යන්න. කට්ටිය ස්පයි එකක් යා පැත්තට ගියා. පේනවා ෆ්‍රැන්කෝ සහ ආරක්ෂකෙන් දෙන්නේ මේක ඇතුලේ ඒගොල්ලන් අල්ලගන්න සැගවිලා ඉන්නවා කියලා. ෆ්‍රැන්කෝ මේකක් විවෘත කරලා වැරදිලා මෙතන ඉන්න මගේ එක මරා දැම්මට පස්සේ මේක නිසා නේ එක්කෙනා මෙයාට බැනපු ගමන් එයා මෙයාටත් පාර දීලා යව ඝාතනය කරනවා. මේලෙදිම ග්‍රේ ඉස්සරහට පැනලා තවත් ගාඩ් කෙනෙක්ව මරා දාලා ෆ්‍රැන්කෝගේ උරහිසට අයිනවා පිහියෙන්. ඉතින් මේකෙන් සටනක් ඇති වෙන අතර කර්ටස් මෙතනදලා ෆ්‍රැන්කෝට වෙඩි තියන්න උත්සාහ කරත් ග්‍රේට මදින්න නැතුව එයාට වෙඩි තියන්න මෙයාට බෑ. ෆ්‍රැන්කෝ ග්‍රේට පහර දීලා යව සීන් නැති කරපු ගමන් කර්ටස් අවසානයේ මෙයාට වෙඩි තියනවා. හැබැයි ෆ්‍රැන්කෝත් අනෙක් පැත්තට මෙයාට වෙඩි තියන නිසා පේනවා කර්ටස්ගේ අතට තුවාල වෙනවා කියලා. ටාන්නත් ෆ්‍රැන්කෝට පහර දෙන්න උත්සාහ කරත් එයා ඇයට වෙඩි තියනවා. ඊට පස්සේ කර්ටස් ෆ්‍රැන්කෝත් එක්ක අතින් පෑන් සටන් කරා. ෆ්‍රැන්කෝ අවසානයේදී මෙයාට සිහි නැති වෙන්න පහර දෙනවා. ඊට පස්සේ කර්ටස් මරා දාන්න හැදුවා. පේනවා ග්‍රේ මෙයාව නවත්තනවා කියලා. හැබැයි අමාසනාවකට ෆ්‍රැන්කෝ මෙයාව බිම දාලා එයාගේ පපුවට පිහියෙන් අරලා මෙයාව ඝාතනය කරනවා. ෆ්‍රැන්කෝ තවත් කුටියක දොරක් විවෘත කරනකොට මෙයා දකිනවා නාම කාන්තාවක් පිටපස්සේ සැගවිලා ඉන්නවා කියලා. මේක නිසා තම සටනක් ආරම්භ වෙනවා. නාම් ෆ්‍රැන්කෝ බිම දාලා එයාම රාදාන සූදානම් වෙනකොට යෝනත් මෙතනට වෙලා පිහියක් අතට ගන්නවා මෙයාව ඝාතනය කරන්න. හැබැයි නාම්ට අවශ්‍ය නැහැ ඇය ඝාතකෙක් වෙනවා දකින්න. ඒක නිසා එයාගේ පිහ බිමට දානවත් එක්කම නැවතත් අවදේච්ච කර්ටස් මෙතනට වෙලා ෆ්‍රැන්කෝට මේකෙන් පහර දෙනවා. කර්ටස් ඊට පස්සේ ටාන්යා පරීක්ෂා කරන්න දුවගෙන ගියත් ඇයට මේගේ පින්තූරය අවසන් අවතාරට දකින්නවත් එක්කම අවාසනාවකට මේ විලාමෙදි මියනවා. කණ්ඩායමේ කට්ටිය ඊට පස්සේ දිගටම ඉස්සරහට ඇවිදන් යනකොට සොයා ගන්නවා මෙතන මිනිස්සුන් මත්පැන් බොන ගමන් පාටි දානවා කියලා. ඊට පස්සේ මේගොල්ලෝ කුඩු ගහන කට්ටිය පිරිච්ච කාමරයක් ඇතුලෙන් තමයි යන්නේ. නාමසා යෝන මේ අවස්ථාව භාවිත කරමින් කුඩු සහ මත්පැන් ටික සොරකම් කරනවා. ඊට පස්සේ මේගොල්ලෝ කම්පියුටර් කාඩ් එකක් ඇතුලෙන් තමයි යන්නේ. පාලමක් එහා පැත්තට ගියාට පස්සේ අවසානයේ මේගලන්ට පුළුවන් වෙනවා විල්ෆර්ඩ්ගේ වෝල්ට් එකට යන දොර ගාවට එන්න. ගොඩක් මත්පැන් බිව්ව නිසා යෝනට සීන නැති වෙනවත් එක්කම කර්ටස් නාම්ට කියනවා දොර අරින්න කියලා. නාම තවත් කුඩු දෙන්න කියලා කිව්ව ගමන් කර්ටස් කෝපයටපත් වෙලා එක දිගට දොරට පහර දෙන්න පටන් ගන්නවා. නාම අනෙක් පැත්තට මෙයාත් එක්ක සටන් කරලා එයා වික්මන්ටම කාම් ඩවුන් කරාට පස්සේ තමන්ගේ අවසාන සිගරට් එක දෙනවා මෙයාට. කර්ටස් මේ වෙලාවේදී එයා පරිවතාවට දුම්රියට ආපු මෙයාගේ කතාව කියන්න පටන් ගන්නවා. මෙයා බඩගින්න නිසා අම්මා කෙනෙක්ව ඝාතනය කරා කියලා. ඊට පස්සේ අතදරුවෙක් වෙච්ච එඩ්ගර්වත් මරා දාලා එයාව ආහාරයට ගන්න හදනකොට තමයි ගිලියම් මෙතනට වෙලා එයාගේ අත කපලා මෙයාට කන්න දීලා තියෙන්නේ. ඊට පස්සේ සෑම කෙනාම එයාව අනුගමනය කරමින් තමන්ගේ අතපය කන්න පටන් ගත්තා. කර්ටස්ට මේක කරන්න බැරි වෙච්ච නිසා එයාගේ අතේ තුවාලයක් විතරයි තියෙන්නේ. මේක සිද්ධලා ටික දවසකට පස්සේ තමයි ඒගොල්ලන්ට ප්‍රෝටීන් බාස් අරන් එන්න පටන් ගත්තේ. අනෙක් පැත්තට නාම් පැහැදිලි කරනවා එයාර කුඩු ගොඩක් එකතු කළේ මේකෙන් බෝම්බයක් හදලා වෝල්ට් එකට යන දොර විවෘත කරන්න. මොකද මෙයා කියනවා ගත වෙච්ච සෑම අවුරුද්දකම එයා දැක්කා කියලා අයිස් සෙමෙන් දීවෙනවා කියලා. ඉතින් මෙයාට විශ්වාසයෙන් මේගලන්ට එළියට ගිහිල්ලා අර සීතලේ ජීවත් වෙන්න පුළුවන්. එකපාරටම දොරක් විවෘතනවත් එක්කම ක්ලවුඩ් නාම්ට වෙඩි තියලා එයා කර බෝම්බය අතර අරන් කර්ටස්ට කියනවා විල්ෆර්ඩ් ඩිනර් එක ගන්න මෙයාට කතා කරා කියලා. කර්ටස් අවසානයේ මේක ඇතුළට ආවහම එයාට පළවෙනි වතාවට විල්ෆර්ඩ් මුණ ගැසෙනවා. විල්ෆර්ඩ් පැහැදිලි කරනවා මෙයා තමයි දුම්රියේ පිටිපස්සේ දාන් ඉස්සරහම කුටියට ආපු පළවෙනි මිනිසා. විල්ෆර්ඩ් කියනවා එයා කවදාවත් ඔස්සේ පිටිපස්සට ගිහිල්ලා නැහැ. ඊට පස්සේ විල්ෆර්ඩ් පාරිසරික සමතුලිතතාවයේ වැදගත්කම ගැන කතා කරන්න පටන් ගන්න අතර මෙයා හෙළි කරනවා එයා අවුරුදු ගණනාවකට කලින් ප්ලෑන් එකක් ගැහුවා කියලා. මේලද තමයි හෙළි වෙන්නේ විල්ෆර්ඩ් සහ ගිලියම් ගත වෙච්ච අවුරුදු සෑම එකකම එකිනෙකාත් එක්ක ගොඩක් සහයෝගයෙන් වැඩ කළා තිනවා කියලා. පේනවා මේගොල්ලෝ බොරු කැරල්ලක් ඇති කරලා මිනිසුන් විශාල ප්‍රමාණයක් ඝාතනය කරලා ජනගහනය පාලනය කරලා. මෙයා කියනවා කර්ටස් පෙට්ටි කීපයකට කලින් තමයි එයා මරා දාන්න ප්ලෑන් කරලා තිබ්බේ. හැබැයි මොකක් හරි වාසනාවක් නිසා එයාට පුළුවන් වුණා මෙච්චර දුරකට එන්න. ඉතින් මේක නිසා ජනගහනය බැලන්ස් කරන්න විල්ෆර්ඩ් අර බිත්තර එක්කෙනාට කතා කරලා කියනවා පිටපස්සේ ඉතුරුලා ඉන්න සෑම දුප්පත් මිනිසෙක්ම ඝාතනය කරන්න කියලා. ඉතින් මෙයා මේක කිව්ව ගමන් ෆෝන් එකේ වෙනසක්ද ඒ වගේම කෑගසන ශබ්ද විතරයි එන්නේ. කර්ටස්ට තේරුම් යනවා ගිලියම්ගේ ප්‍රයිවට් ෆෝන් එක ගාව තිබෙන ලෝගෝ එක ඇත්තටම විල්ෆර්ඩ්ගේ ලෝගෝ එකට සමානයි. මෙයා විල්ෆර්ඩ්ගේ කාඩ් එක එළියේ යොනාස්තාන් නාමේ නැවතත් අවදිවෙන අතර මේගොල්ලෝ සොයා ගන්නවා තවත් කට්ටිය පහර දෙන්න මෙතනට එනවා කියලා. නාම ඉක්මනට මෙයා පහර දීලා බිම දාපු ගමන් එයාව දුම්රිය වෙදලා මෙයා මියනවා.
හැබැයි ඒ වුණා තවත් කට්ටිය මෙතනට එන්න පටන් අරගෙන මේක ළඟ නවත්තන්න තීරණය කරමින් නාම්පාල මත සටන් කරනකොට යෝනට කියනවා ඉක්මනට මර දොර විවෘත කරන්න කියලා. නැවතත් විල්ෆර්ඩ් කර්ටස් එන්ජින් රූම් එකට අරන් යන්නේ මෙයාට ටික වෙලාවක් මෙතන කල්පනා කරන්න දෙන්න. ඉතින් මේ වෙලාවේදී සිද්ධ වෙච්ච දේ හිතා ගන්නත් බැරුව කර්ටස් දණින් වැටලා අඬන්න පටන් ගන්නකොට විල්ෆර්ඩ් අවසාන මැසේජ් එක බන ට්‍රේන් කෙන කැප්සූල් එක අරන් එනවා මෙතනට. විල්ෆර්ඩ් අවශ්‍යලා තියෙන්නේ නායකයා විදියට එයාගේ තැන ගන්න. එයා කියනවා ගිලියම්ටත් අවශ්‍ය උනේ මේක. එලිය ෆ්‍රැන්කෝ ඉස්සරහට ඇවිදන් එන්න පටන් ගන්නවත් එක්කම තමයි යෝනට අවසානයේ පුළුවන් වෙන දොර විවෘත කරන්න. ක්ලෝඩ් මෙතනට ඇවිල්ලා මොකක්ද දෙන්නේ කියලා පරීක්ෂා කරද්දී යෝනාව ඝාතනය කරලා ඇගේ තුවක්කුව ගන්නවා. ඊට පස්සේ අය බුලට් අවසන් වෙනකම් මේකෙන් ෆ්‍රැන්කෝට වෙඩි තිබ්බත් අවාසනාවකට එයා තාමත් ජීතුන් අතර. ඒක නිසා නම් යෝනට කියනවා ක්ලෝඩ්ගෙන් බෝම්බය සහ කර්ටස්ගෙන් ගිනිකුරු ටික ගන්න කියලා. යෝන මේක ඇතුළට ගිහලා කර්ටස්ව කතා කරන්න උත්සාහ කරත් පේනවා විල්ෆර්ඩ් මෙයාගේ මනස වෙනස් කරලා තියෙන නිසා එයා යෝනව තල්ලු කරනවා කියලා. ඉතින් මේක නිසා ඇමෙලැදිය ගෑරුප්පක් අතට අරගෙන පොළොවේ තියෙන ටයිල් එකක් එස්වාම පේනවා කුඩා ටීමේ මේක ඇතුළේ ඉන්නවා කියලා. විල්ෆර්ඩ් පැහැදිලි කරනවා අවුරුදු ගණනාවකට කලින් දුම්රිය පාස් කැඩියන්න පටන් ගත්තේ මේක ඇතුලේ වැඩ කරන්න පුළුවන් තමත් කුඩා ළමයින්ට විතරක් නිසා එයා මේ ළමයින්ව රිප්ලේස්මන්ට් විදිහට භාවිත කරනවා කියලා. කර්ටස් මේකෙන් කොච්චර කෝපයටපත් වෙනවද කියනවනම් එයා විල්ෆර්ඩ්ට එක දිගට පාර දෙනවා. ඊට පස්සේ එන්ජිමේ කොග්ගෙක් ගාවට ගිහිල්ලා පේනවා මෙයාට අවශ්‍යලා තියෙන එන්ජිම නතර කරන්න. ඇන්ඩි කම්පාර්ට්මන්ට් එකෙන් එළියට ඇවිල්ලා නැවතත් එන්ජිම ඇක්ටිවේට් කරන්න යනවා මේක ඇතුළට. ඒ වගේම මේ වෙලාවේදී නාමට පුළුවන් වෙනවා ෆ්‍රැන්කෝ ඝාතනය කරන්න. යෝනා බෝම්බේ පත්තු කරනවත් එක්කම කර්ටස් මෙලැදී වේදනාව දරා ගනිමින් එන්ජිම නැවතත් නතර කරලා ටිමීට මේකෙන් එළියට එන්න උදව් කරනවා. ඊට පස්සේ බෝම්බේ පිපිරෙනවත් එක්කම මේගොල්ලෝ සෑම කෙනාම එකිනෙකාව බදා ගන්නවා. දොර පිපිරියනවත් එක්කම විශාල ඇවලෑන්ච් එකක් ඇවිල්ලා අවාසනාවට දුම්රියට වෙනවා මේකෙන්. පෙට්ටි ඔක්කොම ටික පීඩිපැන්නත් අවසානයේ ටික වෙලාවකින් පේනවා දුම්රිය හිමේ නතර වෙනවා කියලා. මොහොතකට පස්සේ ටිමිසා යෝනා අවදි වෙන අතර සොරකම් කරපු සීතලට අදින ඇඳුම් ටිකක් අරගෙන මේගොල්ලෝ දුම්රියෙන් එළියට ආවම දකිනවා පණ පිටින් ඉන්න හිමවලසෙක් ඉන්නවා කියලා මෙතන. අවසානයේදී චීතුගේ ටිකෙන්ට් එක අඩු වෙලා යනවා කියලාත් ඊගරන්න දැන් එළියේ ජීවත් වෙන්න පුළුවන් කියලා තීරුම් යද්දී චිත්‍රපටය අවසන් වෙනවා.